ඔය සමාව ගන්නවා කියන එක පුදුම දෙයක් ඒක. සමාව ගන්නවා කියන එක පුරුදු වුණේ නැත්තම් ඒක සංසාරෙට යනවා. වස්සකාරට වගේ. වස්සකාර කච්චාන මහරහතන් වහන්සේට වඳුරෙක් වගේ කියලා කිව්වා. බුදුරජාණන් වහන්සේ කිව්වා සමාව ගත්තේ නැත්තම් ඔබ වඳුරෙක් වෙලා ඉපදෙනවා. එහෙම මට බෑ කිව්වා සමාව ගන්න. මම දැක්ක එකනේ කිව්වේ, මට බෑ කිව්වා. සමාව ගත්තේ නෑ. බුදුරජාණන් වහන්සේගෙන් බණ අහපු පින යට ගිහිල්ලා, බුදුරජාණන් වහන්සේට රහතන් වහන්සේලාට දානෙ දුන්න පින යට ගිහිල්ලා සමාව ගත්තේ නැති කර්මය ආව ඉස්සරහට. මතක තියාගන්න, වැරදක් වෙලා සමාව ගත්තේ නැත්තම් ඒ පාපේ ඉස්සෙල්ලා විපාක දීලා තමයි පස්සේ පින එන්නේ. ඔන්න භයානක තැන. වරදක් වුණොත් සමාව ගන්න, හිතට ගන්න ඒ ගුණ ධර්මේ මට සමාව වෙන්න කියලා..